E7 Alley. Better Tea. Truth behind the screen. අද අපි රිවිව් කරන්නේ ස්මාර්ට් ටූල් මොකද ඉතුරු? ශ්‍රී ලංකා. ශ්‍රී ලංකා. ස්මාර්ට් ටූල් අන්න තියෙන ලස්සනට. ටූල් ශ්‍රී ලංකා. ඉතින් මෙහෙමයි. අපි ඉතින් YouTube එකේ සෑහෙන්න මේ වගේ දේවල් try කරලා තියෙනවා. හැබැයි ඉතින් හරි ගියේ නෑ. ඉතින් මේ අපි YouTube channel එකක් හදන්න හිතුවා මේ ඒ දේවල් රිවිව් කරන්න. ඔව් ඇත්තටම මේ වගේ ස්කෑම් වලට හරි දේවලුත් තියෙනවා. බොරු නෙමෙයි, බොරු නොවන දේවලුත් තියෙනවා. ඉතින් අපි බලමු මේක බොරුවක්ද ඇත්තක්ද කියලා. හැබැයි මේකේ මේ සබ්ලා හොඳට ඉන්න YouTube channel එක අපි මුලින්ම තෝරගත්තේ මොකද? අලුතෙන් පටන් ගත්ත ඒවා වැඩක් නෑනේ. මේ දන්න ඒ වගේම කට්ටිය බැඳිලා ඉන්න YouTube channel එකක් විදිහට අපි පටන් ගත්තා. මේක ඇක්ටිව් YouTube channel එක මොකද මේක නම් පෙන්නන්නේ සති දෙකකට කලින් නෑ, ඒක බලන්න පුළුවන් මේ අපි වීඩියෝස් වලට ගියාම පෙන්නනවා. පොඩ්ඩක්. නෑ, රීසන්ට්ලි අප්ලෝඩ් කියනවා. රීසන්ට්ලි අප්ලෝඩ් නේ. දවස් දෙකකට කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. දවස් දෙක. ඒ කියන්නේ ඇක්ටිව් වීඩියෝ එකක්. ඒ කියන්නේ ඇක්ටිව් YouTube channel එක. ඉතින් ඒ කියන්නේ ඉතින් අවුලක් නෑ නේ. ඔව්, අවුලක් නෑ නේ. බලන්න හොඳයි. බලන්න හොඳයි ඉතින්. අපි යා. යා. ටිකක් බලමු. ටිකක් බලමු. ඉලෙක්ට්‍රෝන් ටයිප් කරන සල්ලි ගැන සුපිරි සයිට් එක. සයිට් එකක් තියෙනවා ඩොලර් 100කට වඩා හෙව්වා කියලා තියෙනවා. වචන ටයිප් කරලා මේ අදත් වෙබ්සයිට් එකේ නම් වචන රුපියල් රුපියල් 12000ක් ගෙවනවා. ඔව්. මේකේ 25,000 වීව්සුත් තියෙනවා. 25. මේ පොඩ්ඩක් පල්ලෙහාට යන්න කොච්චර වීඩියෝ තියෙනවද පොඩ්ඩක් බලන්න. ඔක්කොම සල්ලි වනේ. පොඩි ළමයෙකුත් ඉන්නවා. ඔව්. තව කෙනෙක්ගේ WhatsApp message එවන බලන්න එපා ඇත්තටම. ඒ ඔව්. ඒවා හොඳ නෑ වැඩ. අපි කරන්නේ මචං නයිට් ටයිප් කරලා එක්දාස් වනේ සල්ලි මොනවා නේ තියෙන්නේ ඔක්කොම. අපි අර අන්තිමට දාපු වීඩියෝ එක බලමු. නෑ, ඒ කියන්නේ අන්තිමට නැත්තම් සෙට් කියන්නේ නෑ නේ. මෙන්න මේ වීඩියෝ එකට මේ බලමු. මේ වීඩියෝ. හරි. ඒක 25,000ක් තියෙනවා නේ වීව්ස්. ඔව්, වීව්ස් තියෙනවා හොඳට. අපි මුලින්ම මේ දවස් 13 කලින් දාලා තියෙන්නේ. ඔව්. කිසි ප්‍රශ්නයකුත් නෑ. කමෙන්ට් සෙක්ෂන් එකට පොඩ්ඩක් ගිහිල්ලා අපි බලමු මේ ක්ලික් කරලා. Make a move with Hostinger අපි ඇඩ් එකට Sale. එනවා. Bring your idea to life with Hostinger Horizons AI. හරි, You just need to skip කරලා මේ තියෙන්නේ මම මේක මේ පෝස්ට් කරලා අපි බලමු කමෙන්ට් කොහොමද කියලා. මුලින්ම තියෙන ලින්ක් එකක් දීලා දෙනවා. මෙයා ලින්ක් එකක් දීලා අපිට යන්න වෙන. ඒ කියන්නේ පහසු ඔව්, මං හිතන්නේ වෙබ්සයිට් එක වෙන්න ඇති. ආයේ ලිමිට් එකක් තියෙනවද හොයන්න. ඒකට වැඩක් නෑ. සුපර් දිගටම. ඔව්, සුපිරි වීඩියෝ එකක් කියලා දාලා තියෙනවා. ඒ මේ වීඩියෝ එක හොඳයි වගේ අපිට හොඳයි, ඇත්තටම පේන්නේ. සුපර් කියලා තියෙනවා. නයිස් කියලා තියෙනවා. නම මොකද්ද? අපේ මොකද්ද? නම මොකද්ද කියලා තියෙනවා. නම මොකද්ද? අපේ නමක් දන්නේ නෑ. අපි E7 ඇලි. අර කියන්නේ E7 ඇලි. අඩෝ සුපර් අයියේ. ආයේ හાર્ට් එහෙම හાર્ට් වැසි තියෙනවා නේද? ඔව්, අපි වැඩි විස්තර ඕනේ නැහැ. බලමු මේක කරන්නේ ටිකක් හොඳ කොහොමද. වීඩියෝ එකක් නේ බැක්ග්‍රවුන්ඩ් එහෙම ටික. ඒ කියන්නේ ඔව්. කරන්නේ කොහොමද කියලා අපි ඉතින් බලමු. මේකේ ඔන්න මං ප්ලේ මේ කරනවා. ෆුල් ටයිම් පොඩ්ඩක් දාන්න ඔය කියන්නේ මුළු ස්ක්‍රීන් එකටම. හරි, පොඩ්ඩක් ඉන්න. මේක මං සවුන්ඩ් නැති කරා ඉස්සෙල්ලා. හරි, අපි බලමු. අර ඔන්න වීඩියෝ ප්ලේ වෙබ්සයිට් එකෙන් වෙනවා. මේ වෙනකොට හොයලා තියෙන ඩොලර් ටික ඔයගොල්ලන්ට ඉතින් වචන කොපි කරලා ටයිප් කරන්න විතරයි. ඒ වගේම මේ තියෙන්නේ මං ලංකාවේ බැංකුවේ ඇකවුන්ට් වලට ගත්තු විත්ඩ්‍රෝවල්, ඒ කියන්නේ පේ අවුට්ස්. ඔයගොල්ලන්ට සරලව කරන්න තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකේ මෙන්න මෙතන තියෙනවා වචන වගයක්. ඒ කියන්නේ වර්ඩ්ස් වගයක් තියෙනවා. මේවා කෝඩ් ඇක්ටිවේෂන් මේවා කොපි කරලා මෙන්න මේ පහළ තියෙන වෙරිෆයි ජෙනරේටර් ඉන්ටෙග්‍රිටි කියලා එකක්. මේක දුන්න ගමන් තප්පර 3ක් ඇතුළත මේකෙන් ඔයගොල්ලන්ට ඩොලර් 0.3ක් හම්බ වෙනවා. මේ මගේ ටෝටල් එකේ ඩොලර් 0.7ක් තියෙනවා. ඉතින් අපි බලමු තව එකක් මේ විදිහට කරලා. දැන් ඩොලර් එකක්. දැන් මෙතන ඩොලර් එකක් වුණා. පේනවනේ ඩොලර් 0.3ක් හම්බ වෙනවා එක කෝඩ් එක ඇක්ටිව් කරනකොට. ඉතින් මේ වගේ කෝඩ් ඔයගොල්ලෝ දන්නවා අපි වෙබ්සයිට් වලට එක එක වෙබ්සයිට් වලට ලොග් වෙනකොට වෙරිෆයි කරනකොට මේ වගේ ඔටෝමේටඩ් කෝඩ්ස් එනවා. ඉතින් ඒ කෝඩ් ඇක්ටිවේට් කරන එක තමයි මේ වෙබ්සයිට් එකෙන් ගොඩක්ම කරන්නේ. ඒ වගේම මට ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න තියෙනවා. මේ වෙබ්සයිට් එක එක්ස්පයර් වෙන ඩේට් එකකුත් තියෙනවා. ඒ ඩේට් එකට කලින් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එකේ ලොග් වෙලා ඇකවුන්ට් එකක් හදාගෙන මේ වෙබ්සයිට් එක මේ ඒ කියන්නේ එක්ස්පයර් වෙන ඩේට් එකක් තියෙනවා 2026 ජූනි 15. ඔව්, ජූනි 15. දැන් මේ වෙද්දි නම් අපි යන්නේ පෙබරවාරි මාසේ තමයි. දැන් මේ පෙබරවාරි අද 20ද? 20යි නේ. අද 20. පෙබරවාරි 20. එතකොට වෙබ්සයිට් එක නම හොඳ වෙබ්සයිට් එක නම the multi billion dollar code activator. ඒ කියන්නේ හදිසියෙන් ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට ආවේ නැත්තම් multi billion dollar code activator කියලා මේ වෙබ්සයිට් එක ගිහිල්ලා එහෙම යන්නත් පුළුවන්. ඒ හින්දා මතක තියාගන්න කියන්නේ. හරි, අපි ආයෙ යමු. හරි. මේ වගේ කෝඩ් ඇක්ටිවේට් කරලා සල්ලි හොයන්න පුළුවන්. 2026 ජූනි 15 වෙනකන් විතරයි මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නත් පුළුවන්, මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්නත් පුළුවන්. ඉතින් ඊට කලින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ජූනි 2026 ජූනි 15ට කලින් රෙජිස්ටර් වෙලා මේ වගේ සල්ලි අර්න් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට සරලව කරන්න තියෙන්නේ මේ වගේ දෙයක්. මේකේ මේ වෙනකොට ලයිව් විත්ඩ්‍රෝ ගන්න අයගේ ඩීටේල්ස් පවා මෙතන පෙන්වනවා. ඒ කියන්නේ ලයිව් විත්ඩ්‍රෝ ප්‍රූෆ් මෙතන පෙන්වනවා. මං ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන. දකුණු පැත්තේ යට කෙළවරෙන්, දකුණු පැත්තේ යට කෙළවරෙන් එන්නේ මේ තියෙන්නේ. සොෆියා කියන එක්කෙනා ඩොලර් 162ක් හොයලා තියෙනවා. මේ විදිහට ලයිව් විත්ඩ්‍රෝවල් ප්‍රූෆ් මෙතනින් ඒගොල්ලෝ අපිට පෙන්නනවා. ඒගොල්ලෝ ඒ කියන්නේ එක එක අය මේකේ විත්ඩ්‍රෝවල් ගත්තු විත්ඩ්‍රෝවල් ප්‍රොසෙස් පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට මේකේ විත්ඩ්‍රෝවල් අරගෙන සල්ලි හොයන්න. ඒ වගේම ඩොලර් 2ක් වෙච්ච ගමන් ඔයගොල්ලන්ට මේකේ සල්ලි විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. ඒ වගේම අපි බලමු මේ වෙබ්සයිට් එකේ රිවිව් තියෙනවා. ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එකේ වම් පැත්තේ පහළ තියෙන රිවිව් කියලා එකක්. එතනින් ගිහලා රිවිව් ගියාට පස්සේ මේකේ දැනට ඇකවුන්ට් හදාගෙන කෝඩ් ඇක්ටිවේට් කරලා සල්ලි හොයන අයගේ ඩොලර් හොයන අයගේ විස්තර මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක සම්බන්ධව මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කන්ටැක්ට් කරගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක වැඩ කරන්නේ කොහොමද කියලත් මෙතන විස්තර තියෙනවා. ඒ ටිකත් බලා ගන්න පුළුවන්. අපි හරි දැන් අපි බලමු මේ වෙබ්සයිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයගොල්ලන්ට සරලව කරන්න තියෙන්නේ මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේ හරි. ඔව්. හරි අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක යමු. අපි මුලින්ම ඩිස්ක්‍රිප්ෂන් එක යන්න ඒ අදාළ බලමු මේක කොහොමද කරන්නේ කියලා ඉස්සරහනේ. හරි. කරලා බලන්න විදිය. දැන් පළවෙනි කමෙන්ට් එකේ මං ලින්ක් එකක් දාලා තියෙනවා. ඔයාලට තියෙන ඒ ලින්ක් එකෙන් මෙන්න මේ ඇප් එකට එන්න. පළවෙනි කමෙන්ට් එකේ උඩම පින් කරලා තියෙන ලින්ක් එකක්. ඒ ලින්ක් එකෙන් එන්න. ඔයගොල්ලන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක හොයාගන්න බැරි නම්. ඊට පස්සේ මෙතන තියෙන මේ වෙබ්සයිට් එකේ වචන කොපි කරනකොට 12000ක් ගෙවනවා කියලා තම්නේල් එකක් දාලා මේ රූපේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන තියෙනවා ලොගින් වෙබ්සයිට් කියලා එකක්. මේක ටච් කරන්න. ටච් කරපු ගමන් මෙන්න මේ වගේ තැනකට එන්නේ. මෙතන තියෙනවා මේකේ මේ ප්‍රොජෙක්ට් එක ඉවර වෙන්නේ 2026 ජුනි 15 කියලා දාලා තියෙනවා. ෆයිනල් රෙජිස්ට්‍රේෂන් ඩේට් එක දාලා තියෙන්නේ 2026 ජුනි 15. ඉතින් ඊට කලින් ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙලා මේකේ ඔයගොල්ලන්ට වැඩ කරලා සල්ලි හොයන්න පුළුවන්, ඩොලර් හොයන්න පුළුවන්. මෙතන තියෙනවා ජුනි 15ට කලින් රෙජිස්ටර් වෙන්න කියලා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ join before project end කියන එකට ගියාට පස්සේ මෙතන ඔයාගේ විස්තර දාන්න එනවා. ෆුල් නේම් දාන්න. මෙතන ෆුල් නේම් දාන්න. ඊට පස්සේ ඊමේල් දාන්න. හරි එහෙනම් අපි බලමු මේක කොහොමද යන්නේ කියලා විස්තර කියනවා. ලින්ක් එකක් තියෙනවා ඉස්සෙල්ලාම බලමු ලින්ක් එකක් ඇත්තටම තිබ්බද කියලා. ඔව් ඒ කලින් තිබ්බා. ඔව් තියෙනවා, තියෙනවා. හරි අපි ලින්ක් එක ක්ලික් කරමු. ඒ වගේ එනවා නේද? මේ වීඩියෝ ක්ලික් කරන්න මොකද්ද දෙයක් ආවා. ඒක ඔන්න මේ වෙබ්සයිට් එක මේ ඔව් මේ තියෙන්නේ වෙබ්සයිට් එක කියපු එක. අපි බලමු ක්ලික් කරමු. හරි. ඔව් මොකද්ද මේ? මෙම සේවාව සඳහා දායක මුදල ඔබේ ජංගම දුරකථන ගිණුමෙන් අය කරනු ලැබේ. දායක මුදල් ස්වයංක්‍රීයව නැවතත් අලුත් කෙරෙනු ලැබේ. අලුත් කරනවා කියන්නේ මොකද්ද? තව වැඩි කරනවා. ඒක තමයි මාත් බැලුවේ ඩයලොග් එකෙන් කැපෙනවා, ඩයලොග් නම් කැපෙනවා දවසට රුපියල් 10ක් සහ ටැක්ස්. ටැක්ස් ඒ කියන්නේ රුපියල් 15ක් ගත්තේ නෑ. ඔව් නෑ, දවස ඇතුළත රුපියල් 15ක් ගත්තේ නෑ. ඉතින් අනන් කිව්වේ වෙබ්සයිට් එක ලින්ක් එකක් එනවා කියලා ක්ලික් කරාම හැබැයි මෙහෙම නම් වැටෙන්නේ සාමාන්‍යයෙන් මේ කියන්නේ කෙලින් එයා ක්ලික් කරද්දි කෙලින් එයා වෙබ්සයිට් එකටම ගියා නේද? ඒ කියන්නේ මේ වගේ දෙයක් ආවේ නෑ. මේ වගේ දෙයක් ආවේ නෑ. ඒ කියන්නේ මං හිතන්නේ මේ ඕනම කෙනෙක් මේකෙන් ගියොත් මේක සබ්ස්ක්‍රයිබ් කළොත් ඒ අදාළ කෙනාගේ ජංගම දුරකථන අංකෙන් මෙයාට රුපියල් 10ක් අනිවාර්යයෙන් යනවා. අපේ සිම් එකෙන් තමයි ඉතින් මේක සබ්ස්ක්‍රයිබ් කරොත් බැරිලා හරි අපි බලමු. ඔන් දැක්කනේ. ඔබේ ජංගම දුරකථන ඇතුළත් කරන්න සබ්මිට් කරපු ගමන් අපෙන් දවස ගාන කැපිලා මෙන්න මේක අයිති පුද්ගලයාට තමයි මේ ඇප් එක අයිති පුද්ගලයාට තමයි කැපෙන්නේ. රුපියල් 10 ගාන යනවා. ඒ කියන්නේ ඔයා හදිසියෙත් ඒක අයින් කරේ නැත්තම් ඔයා අවුරුදු 10ක් ගියත් ඒත් අනිවාර්යයෙන් යනවා නේ. අනිවාර්ය රුපියල් 10 10 කැපෙනවා. ඉතින් මේක මේ අපිට නම් කීයක්වත් හම්බෙන්නේ නෑ. හැබැයි මේ හදපු පුද්ගලයාට නම් හම්බෙනවා ඉතින්. අනිවාර්යයෙන්. මේ අපි පොඩ්ඩක් අර වෙබ්සයිට් එක පොඩ්ඩක් ගහලා බලමු. ඒ කියන්නේ ඒ වගේ වෙබ්සයිට් එකක් තියෙනවා නැත්තම් අපිට එහෙම හරි මාර්ගෙ කියන්න පුළුවන් බලමු. හරි අපි බලමු. ඔයාලා අපි අතනින් පොඩ්ඩක් ඉන්න, අපි අතනින් ගියේ නැත්තේ ඉතින් අපි බොරුවට රුපියල් 10ක් අපේ සිම් එකෙන් දීලා ඕනේ නෑ නේ. ඒකයි. ඔන්න බලාගන්න මොකද්ද වෙබ්සයිට් එක? ඔන්න the multi billion dollar product එක. අපි chat එකේ හරි Google එකේ හරි ගහලා බලමු එහෙම තියෙනවා කියලා. ඔව් ඉස්සෙල්ලාම බලමු. පහළ ඩිස්ක්‍රිප්ෂන් මොනවද කියලා. හරි අපි වෙන වින්ඩෝ එකක් ඕපන් කරගමු. මේක තියෙන්නේ නම තියෙන්නේ මොකද්ද? The multi billion dollar. හරි the multi billion dollar code activator කියලා තමයි තියෙන්නේ. බලමු ගහලා. The T H W. Sorry, the හිතරදි. මොකද්ද මේ වෙන්නේ? එහෙම තමයි දාන්න වෙනවා. ඒ හතරදි. The multi billion dollar. අපි මේ අපි කලින් ඒ කියන්නේ මේ අපේ දෙවෙනි රෙකෝඩින් එක. ඒ කියන්නේ අපි පළවෙනි රෙකෝඩින් එක විදිහට ගත්තා. හරි. ඒ අය එකෙන් ආවා the billion dollar code. මම ඉතින් Netflix series එකක් තියෙන්නේ. මේක මාරයි. ඒ කියන්නේ අපි කලින් මේ සර්ච් කරලා බලුවා මේ අපි යන්න මේ දෙවෙනි වතාවට ඒක අපේ අර සර්ච් බාර් එකේ තිබ්බේ. The billion dollar code කියලා තියෙනවා TV mini series එකක්. ඇත්තටම කිව්වොත් එහෙම වෙබ්සයිට් එකක් නම් නෑ හැබැයි. ප්‍රොජෙක්ට් එක දැම්ම කැන්සල් වෙලද දන්නේ නෑ නේද? ඒක තමයි අපි බං වෙබ්සයිට් එකත් ගහලත් ඉතින් මෙහෙම ඉතින් ඔහොම ගැහුවත් එන්නේ නෑ ඉතින් ඇත්තටම. නෑ මේ වෙබ්සයිට් එක තියෙන අනිවාර්යෙන් කෑල්ලක් ගෑවුනත් පොඩ්ඩක් හරි වෙන්න ඕනේ. පොඩ්ඩක් හරි වෙන්න ඕනේ. ඉතින් එහෙම එකක් නෑ. වෙබ්සයිට් එක නෑ. මටයි මුටයි තේරෙන විදිහට නම් අර ඒ කියන්නේ ඔයාලා මේ සබ්මිට් කරාට පස්සේ අනිවාර්යෙන් ඔයාලෙන් සල්ලි යනවා. ඒ ටික අරයා ගන්නවා. ඔයාට යන්න හම්බෙන්නේ නෑ එතන. ඔයාලට හම්බෙන්නේ නෑ. ඉතින් මේ වගේ ස්කෑම් වලට අහු වෙන්න එපා. ඉතින් අපිත් අහු වෙලා තියෙනවා. ඒ හින්දා අපි මේ වැඩේ පටන් ගත්තේ ඔයගොල්ලන්ට මේක කරලා පෙන්නලම. බොරුවට මේගොල්ලන් වීව්ස් වැඩි කරන්නේ නැතුව. ඔව් මේ අනිවාර්ය ඒ කියන්නේ තමන්ගේ නම්බර්ස් වල දිගිරන්න යන්න එපා. ඒ කියන්නේ ෂුවර් නෑනේ. ඒ කියන්නේ ඔයාලා දැන් රුපියල් 10ට වඩා යනවනම් ඔයාලා රීලෝඩ් දාන්න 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 සල්ලි වෙන සීන් යන්නේ තියෙන්නේ. ඔයාලා දැන් මේ යන ගමන් මේ කරනවා වෙන්න පුළුවන්. ඒ වුණාට හදිසියෙන් නැවතුවත් අනිවාර්යයෙන් යනවනේ. ඔව් ඒක තමයි. ඔයා නවත්තනකම් මේක සබ්ස්ක්‍රිප්ෂන් එක රිමූව් කරනකම්ම ඔයාලගෙන් රුපියල් 10 10 10 10 කියන්නේ රුපියල් 15 15 15 15 ටැක්ස් එකත් එක්ක කැපෙනවා. ඉතින් මේ මේ කමෙන්ට් දාලා දෙන කට්ටිය සුපර් කියන දාලා තියෙන්නේ. ඔව් නෑ නම මොකක්ද කියත් එක්කෙනෙක් දාලා තියෙනවා. මං හිතන්නේ නමක් හොයාගන්න බැරි හින්දා. ඔය නම තමයි අද මල්ටි බිලියන් සීන් එක. මේ අපිට විතරද බං හරියන්නේ? මේ මෙයාට හරි අද සුපර් කියලා තියෙනවා. අපි බලමු මෙයාට දාලා මේක මේ හරි ගියාද කියලා. මේක හරි ගියාද කියලා අපි එයාගෙන් අහලා බලමු. හරි යන අපිටත් දාන්න කියන්න. නැත්තම් අපිත් මේ වැරද්දක් නේ කරලා තියෙන්නේ. හරි ගියා. හරි ගියාද? අපිට නම් හරි ගියේ නෑ කියලාද? අපිට නම් හරි ගියේ නෑ. ඉතින් අපි රිප්ලයි එකක් දාමු. අර පොඩ්ඩක් පල්ලෙහාට පල්ලෙහාට යන්න බලන්න. මේක ඔයා පින්ඩර් ඔව් හිමීට යවන්නකෝ. බ්‍රදර් එයාටෙල් සිම් එකෙන් යන්න බෑ නේද? ඩයලොග් යන්න මොබිටෙල් හරි නේද? ඉතින් මේ වෙබ්සයිට් එකේ නේම් එක කියන්න සුපර්. ඔව් සාමාන්‍ය කමෙන්ට් නම් 25ක් වගේ තියෙන්නේ. ඔව් 24ක් වගේ තියෙන්නේ. ඉතින් මේ අපි දාමු මෙහෙම බොරු කරන්න එපා මිනිස්සුන්ට කියලා. වෙන මොනවා කරන්නද? අපි කළා මෙහෙම මිනිස්සුන්ට. ඉතින් සල්ලි හොයන්න ඕන නම් සල්ලි හොයන්න ඕන තරම් ක්‍රම තියෙනවා. ඕන තරම් ක්‍රම කියන්නේ ඉතින් සල්ලි හොයන්න එක ලේසි නෑ. මේ තරම් ලේසි නෑ. මේ තරම් ලේසි නෑ. සාමාන්‍යයෙන් මේ වගේ ඇඩ් එකක් ක්ලික් කරලා හරි මොකක් හරි වෙබ්සයිට් එකක විනාඩියක් දෙකක් වැඩ කරා කියලා ඩොලර් 10 15 හම්බෙන්නේ නෑ. ඩොලර් එකක් කියන්නේ දැන් රුපියල් 309ක් ආසන්න වශයෙන් 300 ගාණක් වෙනවා. ඉතින් දවසට 300ක් කියන අපි ඉතින් 500ක් වෙලා නෑ. ඩොලර් දෙකක් විතර හෙව්වා කියලා. ඒතර 500 ගාණ ගත්තා රුපියල් 15,000ක් හම්බ වෙනවා. ඉතින් එහෙම හම්බ වෙනවා නම් සාමාන්‍යයෙන් කුලි වැඩ කරන මිනිස්සු ඒ වගේ සාමාන්‍යයෙන් අර ඒ කියන්නේ මේ ඒ කියන්නේ දන්න දේ, ඒ කියන්නේ ඉන්ටර්නෙට් දැන දන්න කට්ටිය වුණත් වැඩ කරනවා. ඔව් දන්න දේ කරනවානේ. ඉතින් අඩුම ගානේ පුතෙක් හරි ඉන්නවා නම් එයාට කරලා තාත්තට මේ වැඩ කරන්න එපා කියන්නත් පුළුවන්. ඉතින් මේ වගේ මේ පොඩි දේවල් කරලා. ඉතින් මේ වගේ ඒවාත් ඇත්තටම බොරු. ඉතින් මේ ඔයාලගේ නෑ, අපි බොරුම කියලා කෙලින්ම කියන්නේ නෑ. ඔයාලත් කරලා බලන්න. ඔයාලටත් හරියේ නැත්තම් ඉතින් අපේ මේ පොඩි ටෙලිග්‍රෑම් චැනල් එකක් තියෙනවා. ඒකට මේ කමෙන්ට් එකක් දාන්න හරි ගියොත් හරි වැරදුනොත් හරි. ඒ වගේම මේ වගේ මොන හරි ස්කෑම් හරි ඒ වගේ දේවල් වලට ඔයාලත් පර්සනල් ඒ කියන්නේ පර්සනල් එක්ස්පීරියන්ස් තියෙනවා. ඒවත් ඒකටම දාන්න. එතකොට අපිට ඊළඟ රිවිව් එක විදිහට ඒව ගන්නත් පුළුවන්. ඔව් ඉතින් අපිට සහායක් විදිහට අපිට ඕන කමෙන්ට් එකක් දාන්න, බැනලා දාන්න, බැනලා දාන්න, හොඳ කියන්න, හොඳ කියන්න, අපි කිසි ප්‍රශ්නයක් නෑ, අපි ඒවා රිවිව් කරන්න. දැන් සීන් එක කියන්නේ දැන් අපිට තේරුනේ මේක නම් ස්කෑම් එකක් කියලා. ඔව්, මේ දැන් ඔයාලා ටෝනෙන් බලද්දි ස්කෑම් එකක් නොවෙන්නත් පුළුවන්. දැන් ඔයාලා කැමති නම් ඉතින් අතන සබ්මිට් කරලා යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා සල්ලි නේද? ඔව්, ඔයාලගේ සල්ලි මේ කැපෙනවා. තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. අපි ඒ තරම්ම නම් ගියේ නෑ හැබැයි. ඔව්, අපි ඒ තරම් ගියේ නෑ. මොකද වෙබ්සයිට් එක පෙන්නුවේ නෑනේ. අපි Google එකේ ගැහුවට පස්සේ වෙබ්සයිට් එක පෙන්නුවේ නෑනේ. මොකද ඉස්සරහට ඔයාලට අපි රිවිව් කරද්දී ඔයාලට පේනවා මේ ඉන්ටර්ෆේස් එකම හම්බ වෙන සමහර වීඩියෝස් වල. එතකොට බලා ගන්න පුළුවන් මේක බොරුවක්ද මේක දැන්. ඔව්, අනිවාර්යයෙන්. ඔය ඇප් එක අපි කලින් දැකලා තියෙනවා නේද? ඔව්, ඔව්. දැකලා තියෙනවා. ඉතින් මේ වගේ වැඩ කරන්න ගිහින් අද අපි මේ වගේ වැඩ කරලා තියෙන හැන්දිලක් තියෙනවා. ඉතින් මේ ඒක අපි හිතුවේ මේ වගේ වැඩක් කරලා ඔයගොල්ලන්ව මේ වගේ දේවල් වලින් අයින් කරන්න. මේගොල්ලෝ වීව්ස් ගන්නයි අරන් මනන් කරන්නයි තමන්ගේ චැනල් එක ප්‍රොමෝට් කරගන්නයි තමයි ඉතින් මේ කරන්නේ. ඉතින් මේ අදත් මම රුපියල් 9000ක් හොයන තනිකර බොරු. ඉතින් 9000ක් හොයනවා නම් සාමාන්‍යයෙන් දවස් 10 රුපියල් 90000ක් හොයනවා. එහෙම ඉතින් සල්ලි හම්බ කරගන්න බෑනේ. හැමෝම දන්නවා මේ වගේ. ඉතින් මේ වගේ මෝඩ වැඩවලට ගෝන් වැඩවලට අහු වෙන්න එපා. හරි. හරි, එහෙනම් අපි තිබ්බා. එහෙනම් අපි ආයෙ ලබන සතියේ සෙට් වෙමු. එළ. Stay alert. Stay informed. Report scams. Protect others. Subscribe for weekly scam alerts.